රයි අරිහතුන් වහන්ස දැන් ඉරිදා ඉස්කෝලවල ළමයින්ට දරුවන්ට උගන්වනකොට විකෘති ධර්මයක්නේ උගන්වන්නේ. එතකොට මේ අර පළවෙනි ඉංග්‍රීසි සහ සිංහල පොත්වල තියෙන්නේ ඉන්දියාවේ තමයි ජම්බුත් දීපය කියන්නේ. එතකොට ඒක වැරදි කියලා කියන්නේ. ඒ වගේ සුද්ධෝ ලියලා හදලා අපේ කළු සුද්ධෝ අපිට දීලා අපේ හාමුදුරුවරුත් මේ කළු සුද්ධෝ කියපු දේ සුද්ධෝ කියපු දේ එහෙම් පිළි අරගෙන මේකේ මේ දැන් ඊගාවට මේක ලේඛනගත කරලා ළමයින්ට පොඩි කාලේ උගන්වනවා සම්පූර්ණ මනස විකෘති කරනවා. එහෙමයි ස්වාමීනි. ඒකයි කරන්නේ. ආනන්තරිය පාප කර්මයක් සිද්ධ වෙනවා මේ වැරදිය ලිව්ව පුද්ගලයා. ඔය වැරදි විෂය නිර්දේශ හදපු පුද්ගලයා. ඔය වැරදි විදිහට පොත් ලියපු පුද්ගලයන්ට. ඒ පොත්නේ තව 10,000 ගානක් ඉගෙන ගන්න උගන්වන්නේ. YMBA ඉංග්‍රීෂ් මේ පොත තමයි මම උගන්වලා තියෙන ඩිප්ලෝමා එක බේසික්. ඒකේ තියෙනවා කතෘ මණ්ඩලය විසින් හරි නියතමානීව කියනවා මේකේ වැරදි තියෙනවා නම් ඒගොල්ලන්ට දන්වන්න කියලා. ඉතින් ඔබ වහන්සේට මම ආරාධනා කරනවා. ඉතින් ඔබතුමිය දන්වන්න මේක වැරදි මේක. මම දන්නවා ස්වාමීන් වහන්සේ මම මාස 6ක්. හැබැයි ඒගොල්ලෝ මේ වරදක් හිටියට පිළිගන්නේ නොදන්නාකම නොදන්නා බව ඊට වැඩිය වැඩි. ඒගොල්ලෝ කියන්නේ මේ බොහොම ඉස්සර උගත් පඬිවරු මේක දේශනා කියලා තියෙනවා. ඒක නිසා අපි පිළිගන්නවා මේක. අර ඉස්සරහින් යන අන්ධය හැරමිටි අල්ලගෙන යනවා, පස්සේ යන අන්ධයත් ඒ හැරමිටියම අල්ලගෙන යනවා වගේ. හනමිටි තමයි. දැන් ඊුණට අර මේ මැප් එකක් පෙන්නලා තිනවනේ ඒක ස්වාමීන් වහන්සේ නමක් ජම්බුද්වීපය, ලංකාදීපය ඔක්කොම කොහොමද කියලා. ඒවත් මම මේ ෂෙයා කරනවා. මන් දන්නේ මොනවා වෙනවද කියලා. ඉතින් මම ඉස්සර හා ඉතින් හරි ඔබ වහන්සේට පුළුවන්ද කියලා තමයි. අනේ මොකද ඒගොල්ලෝ හරි නිහතමානීව කියනවා මේකේ වැරදි තියෙනවා නම් ඇවිල්ලා. ඔව් නිහතමානීව කිව්වට ඒක මේ අවංක නැහැ. බොහොම වංකව ඔය කියන්නේ.